වණක්කම් ආයුබෝවන්. දෙමළ විෂය ඉගෙන ගන්න 6 ශ්‍රේණියේ සිට 9 ශ්‍රේණිය දක්වා දරුවන් දෙවන වාර පරීක්ෂණයට සූදානම් කරවීම අරමුණු කරගෙන මෙවරත් අති සාර්ථක සමන්ත්‍රණ මාලාව ජූලි මාසයේදී පැවැත්වීමට අපි සූදානම්. පන්තිය තුළ පැවැත්වෙන වාර පරීක්ෂණය සහ පසුගිය වාර විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීමේ වැඩසටහනද මීට සමගාමීව පැවැත්වෙනවා. ඒ වගේම පළවෙනි වාරයට අදාළ පාඩම් කිසියම් දරුවෙකුට මග ඇරිලා තියෙනවා නම් පළමු වාරයට අදාළ සෑම පාඩමක්ම ආවරණය වෙන විදිහට අපි විශේෂ නිබන්ධනයක් හදලා තියෙනවා. ඒ නිබන්ධනය සහ ඊට අදාළ රෙකෝඩින් එක ලබා ගන්නත් ඔයාට පුළුවන්. ඉතින් තවමත් මගේ පන්තියට සම්බන්ධ වෙන්න බලාපොරොත්තුවෙන් කිසියම් දරුවෙක් ඉන්නවා නම් කරන්න ඕනේ මෙච්චරයි. තමන්ගේ නම, ශ්‍රේණිය සහ දෙවන වාර විභාගය කියලා ටයිප් කරලා 071 275 11 කියන දුරකථන අංකයට WhatsApp message එකක් එවන්න.